ඇත්තටම චෛත්‍ය යූපය තිබ්බ චෛත්‍යයක් නේ. පස්සේ යූපය හම්බ වුණා. යූප ආ, එහෙමද? ඔව්. යූපේ මුල් කොටස තියෙනවා. එතන තිබුණ නැද්ද යට? නෑ. බලන්න. තිබුණා. එහෙම මේ හතර පොළේ තිබුණා. මෙතන තිබුණා. සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති සුපටිපන්නෝ භගවතෝ සාවක සංඝෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා. වහන්සේට අපගේ නමස්කාරය වේවා, අපගේ ගෞරවය වේවා, අපගේ වන්දනාව වේවා. සාදු. භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ අනන්ත ගුණ අනුභව බල ශක්තිය බුද්ධානුභාවයෙන් ධම්මානුභාවයෙන් සංඝානුභාවයෙන් තිසරණේ අනන්ත ගුණානුභව බලයෙන් සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගේ ශක්තියානුභව බලයෙන් දෙවියන්ගේ දේවානුභාව බලයෙන් මේ පින් බෙහෙ බුද්ධ බලය හොඳින් පිහිටාවා අපේ රටේ බුදුරජාණන් වහන්සේගේ ශාසනය තවදුරටත් ඉතාම හොඳින් සුරක්ෂිතව පැවැත්වීම පිණිස මේ මහා සෑ රජාණන් වහන්සේලාගේ ආනුභාවය ඉතා හොඳින් පිහිටා සුරක්ෂිත වේවා. ලෝකපාලක දෙවියෝ මේ උතුම් සෑ රජාණන් වහන්සේලා සුරක්ෂිත කොට මේ ශාසනය බොහෝ කලක් මිනිසුන්ට දෙවියන්ට යහපත පිණිස පින් රැස් කරන්ට සුගතිය පිණිස නිවන පිණිස ශාසනය සුරක්ෂිත කරන්ට දෙවියන් ආධාර කරත්වා. සාදු. අපි වගේ මතක ඇති දෙවියන් මේ ප්‍රදේශවල ඒ මතකයන් ඇති ඒ සියලු දෙවියෝ මේ අප රැස් කළ යම් තාක් පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍ය ආයු වර්ණ සැප බලය බලවත් වේවා. පිනෙන් බලවත් වන සතුටුන් දෙවියන් මේ පින් බිම සුරක්ෂිත කරත්වා. මේ සන්ත බෝධි භික්ෂුන් වහන්සේ ප්‍රමුඛ සියලු භික්ෂුන් වහන්සේලා දරුවන් සේ ආරක්ෂා කරත්වා. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාශට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු. දැන් මිනිස්සු ආවත් දැන් දුර ඉඳන් එන කෙනා.